Hi guys. අද ඔයාලට හැමදාම තියෙන ප්‍රශ්න සමහරවිට දිනදා ජීවිතේදී හම් වෙන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි කොහොමද මේ PDF ෆයිල් එක ටක් ගාලා Word document එකට translate කරගන්න නැත්නම් convert කරගන්න කියලා. මම අද ඔයාලට තප්පර 10ක් ඇතුළත පෙන්නන්න යන්නේ කොහොමද මේ PDF ෆයිල් එක Word document එකට convert කරගන්න කියලා. ඔව් ඒකට හරියම ලේසි වැඩක් තමයි කරන්න තියෙන්නේ. ඔයාලට ඉස්සෙල්ලම Microsoft Word document එකක් වගේ machine එකේ open කරගන්න තියෙන්නේ. මේ විදිහට ඒක open කරගත්ත පස්සේ ඔයාලට මෙතන file මෙතන ෆයිල් ඕපන් කියන ටැබ් එකට ගියාට පස්සේ මෙන්න මේ වගේ ඔයාලට අවශ්‍ය කරන PDF එක ඔයා කොහෙට සේව් කරලා මේ විදිහට ඔයාලට drag drop කරා නම් මෙතනදී අහනවා Word will convert your PDF to editable Word document. ඕකේ කරා නම් දැක්කනේ. හරිම සිම්පල් තප්පර 10ක්වත් ගියේ නේ. ඔයාලට ඕන Word document එකට මේක convert වුණා. එතකොට ඔයාලට මේක සේව් කරගන්න පුළුවන් මේ ෆයිල් ගියා. මෙතන save as දුන්නම ඔයාලට පුළුවන් මේක this PC desktop එකට කොහෙට හරි මේති PDF වලින්ද Word documents ඔයාලට කැමති ආකාරයක format එකකින් මේක save කරගන්න පුළුවන්. මම හිතනවා ඔයාලට මේක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙමු.